මම නිසල් හේවාගමගේ ඔයාගේ අලුත්ම PC එකට Windows 10 OEM key එකක් ගන්න. එහෙමත් නැත්නම් ඔයාගේ PC එකට Office 2021 Pro අලුත්ම සංස්කරණය ලබා ගන්න අවශ්‍යයි නම් cdkeyoffer.com වෙබ්සයිට් එක හරහා ඔයාට ඒක ලබා ගන්න පුළුවන්. මෙතනදී පල්ලෙහා තියෙන links පාවිච්චි කරලා ඔයාට CK2.0 කියන කෝඩ් එක පාවිච්චි කිරීම හරහා 30% දක්වා ඩිස්කවුන්ට් එකක් ලබා ගන්නත් පුළුවන් වෙනවා. ඉතින් මේ සයිට් එකෙන් පර්චේස් කරන්න ඔයාට පුළුවන් ඔයාගේ Facebook එහෙමත් නැත්නම් Google ප්‍රොෆයිල් එක පාවිච්චි කරලා බොහොම පහසුවෙන් ලොග් වෙන්න. මම නිසල් හේවාගමගේ මම කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්. මගේ නිසල් හේවාගමගේ YouTube channel එකේ ඔයගලන්ට මගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් ඒ වගේම මම බිස්නස් එකක් විදිහට 3D printing service එකක් කරගෙන යනවා. මම දැන් අවුරුදු 5ක් විතර මගේ laptop එක තමයි මේ හැම වැඩකටම පාවිච්චි කළේ. ඉතින් මේ work station එකේදී ගොඩක් බර වැඩ විදිහට වෙන්නේ මම වීඩියෝස් එඩිට් කරනවා, ඒ වගේම රෙන්ඩර් කරනවා, මගේ YouTube channel එකට අප්ලෝඩ් කරන්න, ඒ වගේම 3D modeling කරනවා 3D printing වලට. එතකොට CAD softwares පාවිච්චි වෙනවා. ඉතින් මේකෙදි orders 4-5ක් එකපාර process වෙනකොට අපි ඒවා slicing software එකේ instances 4-5ක් එකපාර open වෙලා තිනවා. ඉතින් සමහර ෆයිල් සෙට් වල MB 400-500 වගේ තියෙන ෆයිල්ස් තියෙනවා. ඉතින් එතකොට ඒ වගේ instances 4-5ක් එකට run වෙනකොට පොඩ්ඩක් lab එකේදී පොඩ්ඩක් performance මදි. ඉතින් ඔය වගේ ප්‍රශ්න තිබුණා සහ වීඩියෝ එඩිට් කරන්න ගියාම ටිකක් හරි අමාරුයි. ලැග් වෙන්න බලනවා, ස්ටක් වෙනවා, software එක එකපාරට close වෙලා යනවා. ඉතින් ඔය වගේ ප්‍රශ්න ගොඩක් තිබුණා. ඉතින් මම Facebook එකේ post එකක් දැම්මා. මොනවද මට හරියන සිස්ටම් එක සහ කට්ටියගේ recommendations ඉල්ලලා. ඉතින් ගොඩක් කට්ටිය කමෙන්ට් කරලා තිබුණා, එක එක solutions දීලා තිබුණා. ඉතින් සමහර කට්ටිය කියලා තිබ්බා අපේ ප්‍රියදර්ශන අයියවත් සම්බන්ධ කරගන්න කියලා. ඉතින් මේ Facebook post එක දාන්න ඉස්සෙල්ලම මම ප්‍රියාට කතා කරලා තමයි තිබුණේ. ප්‍රියදර්ශන අයියට මම කිව්වා මගේ requirement එක මම දැන් system upgrade එකකට යන්න ඉන්නේ. ඉතින් අපි කතා කරා මොනවද මගේ requirements කියලා. ඉතින් අර Facebook post එකේ ගොඩක් කට්ටිය කියලා තිබ්බා AMD Ryzen processor එකකට යන්න කියලා. ප්‍රියත් මට ඒකම කිව්වා. ඉතින් මම මෙච්චරකල් පාවිච්චි කරේ Intel. ඒ වගේ මට AMD Ryzen ගැන ලොකු experience එකක් ඇත්තෙම නැහැ. ඉතින් මට මේකෙන් ඒකට යන්න එච්චර ලොකු හේතුවක් තිබුණේ නැහැ. මම ප්‍රියත් එක්කත් කතා කළා. මට කිව්වා Intel වල power usage එක වැඩි කියලා AMD වලට සාපේක්ෂව. ඉතින් මගේ මේ මුළු සිස්ටම් එකම රන් වෙන්නේ සෝලාර් සහ බැටරි බෑකප් එකකින්. මට එතකොට පවර් එකත් එච්චර ලොකු ඉෂුව එකක් නෙමෙයි, පවර් එකේ පොඩි වෙනසක් එච්චර ලොකු ඉෂුව එකක් නෙමෙයි. ඉතින් ඒකින් හින්දා මම තීරණය කළා Intel වලම ස්ටික් වෙලා ඉන්න. ඉතින් අපි ඊට පස්සේ කතා කරා මගේ මම පාවිච්චි කරන දේවල් එක්ක, මම පාවිච්චි කරන softwares එක්ක මට හොඳ මොකද්ද processor එක Intel එකෙත් අපිට ලොකු range එකක් තියෙනවා. ඉතින් මේවත් එක්ක අපි කතා කළා. මට හරියන processor එක ප්‍රියා කිව්වා. මම ඇත්තටම shop එකට ගියේවත් නැහැ. මම ඔක්කොම online එයාලගේ website එකේ තමයි බැලුවේ. parts එක ඒවා ප්‍රියා තමයි සම්පූර්ණයෙන්ම මගේ computer එක assemble කරේ. නිසල් මාව සම්බන්ධ කරගන්න ඔයාගේ build එක කරන්න. ඉතින් නිසල් කිව්වා වගේම මේ වෙනකොටත් එයාගේ main විදිහට යන 3D printing වැඩ කටයුතු, ඒ වගේම මේ 3D model එකක් හදලා මේක 3D print කරන්න කලින් සිද්ධ වෙන slicing process එක, මේ හැම දෙයක්ම softwares එක ගත්තම එයාට work station එකක් එහෙම නැත්නම් ලොකු processing power එකක් අවශ්‍ය වෙනවා. මේ වෙනකොට නිසල් මේක කරන්න එයාගේ laptop එකෙන්. ඉතින් එතනදී එයාගේ වැඩ කටයුතු වලට නිසල් කියපු දෙයක් තමයි එයා ගේම්ස් ගහන එක ලොකුවට ફોකස් කරන්නේ නැහැ. එයාට අවශ්‍ය වෙන්නේ එයාගේ වැඩ වලට තමයි මේක බිල්ඩ් කරන්න. ඒ වගේම වැඩ කරන තැන ගොඩක් ඩස්ට් එක විශේෂයෙන්ම 3D printing වගේ වෙන නිසා තියෙනවා. ඒ දේවල් ගැනත් බලන්න ඕනේ කියන එක. ඉතින් මෙතනදී සාමාන්‍යයෙන් මම සජෙස්ට් කරපු දෙයක් තමයි ඔයගොල්ලෝ හිතන විදිහටම අපි Ryzen build එකකට යමු කියලා. මොකද Intel සහ AMD ගත්තම Intel වලට වඩා සාපේක්ෂව අඩු power එකකින් සමාන performance එකක් මෙතනදී AMD වලින් අපිට ලැබෙනවා. මෙතනදී අපිට තියෙන advantage එක තමයි සාමාන්‍යයෙන් Intel CPU එකක් මේකේ තියෙන performance ඒ වගේම efficiency cost හැම එකක්ම පාවිච්චි කරලා workload එකක් කරද්දී මේකට ගන්න power එක වැඩි. මේ හේතුව නිසා heat එක වැඩිපුර generate වෙනවා. cooling වලට ලොකු effort එකක් දාන්න වෙනවා. Ryzen camp එකේදී අඩු power එකකින් ඒ performance එකම ගන්න නිසා
ඕගොල්ලොන්ට ඔන්න අඩු එහෙම නැත්නම් කූලින් සොලියුෂන් එකට එන ස්ට්‍රෙස් එක අඩු වෙනවා. ඉතින් කොහොම වෙතත් මේ දේවල් ටික සජෙස්ට් කරලා අපි කොටේෂන්ස් විශේෂයෙන්ම වන් දෙකක් දුන්නා නිසල්ට. මේ හැම එකක් එක්කම අන්තිමට ආපු දේ තමයි personal preference පෞද්ගලික කැමැත්ත කියන එක. එතනදී නිසල් කිව්වා අපි Intel එකක් එක්ක යමු කියලා. ඉතින් Intel එක තෝරගත්තට පස්සෙත් ගොඩක් දෙනෙක් හිතන දෙයක් තමයි වැරදි මතයක් තියෙනවා මේ උපරිම performance ගන්න K series CPU එකකට යන්න ඕනේ කියලා. i9 K එකක් තමයි උපරිම performance කියන එක. මෙතනදී කියන්න අවශ්‍ය දේ තමයි i9 K series එකක් multitasking වලට ආවම එතනදී අපිට ලැබෙන advantage එක සෑහෙන අඩුයි සාමාන්‍යයෙන් all core performance එක බලද්දී සාමාන්‍යයෙන් non K version එකක් එක්ක power එක පාවිච්චි වෙන තරමට අපිට ලොකු performance gain එකක් නැහැ. gaming වලදී මෙතන තියෙනවා මොකද K version එකේ තමයි single core clock එක වැඩියම තියෙන boost clock එක. නමුත් මෙතනදී workstation එකක් all cores utilize වෙන නිසා මම නිසල්ට කිව්වා අපි i7 එකකට යන් i9 එක කියන්නේ overkill එකක් දැනටත් ඔයා laptop එකේ වැඩ කරනවා. ඒ වගේම තමයි ඔයාට අන්තිම තප්පරේ changes කරලා දේවල් නෙවෙයි ඔයා relax එකේ යන workflow එකක් තියෙන්නේ. ඒ නිසා අපිට i7 එකක් හොඳටම ඇති. ඒකෙත් non K version එක i7 13700 අලුත්ම අපි මෙතනදී තෝරගත්තා. ඉතින් මේ i7 එකත් එක්ක මම හිතන්නේ ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති සම්පූර්ණයෙන්ම process එක කෙනෙකුට වැදගත් වෙන්නේ මොකද්ද? එයාගේ වැඩේට හරියටම හරියන්නේ මොකද්ද? සහ මේ හැම දෙයකටම යට වෙනවා තමන්ට තියෙන කැමැත්ත. තමන්ගේ පෞද්ගලික කැමැත්ත. මම Intel එක නම් වැඩ කරලා තියෙන්නේ. මට AMD අනේක එච්චර හොඳ නැහැ. මම නැතම් හිතට පොඩ්ඩක් අවුල් වගේ නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ සිලෙක්ෂන් එකට යන්න පුළුවන්. නමුත් එතනදී අර සිද්ධ වෙන දේ power consumption එක කියන එක විශේෂයෙන්ම හැම වෙලේම rendering එහෙම නැත්නම් මේ 3D slicing software එක run වෙනවා නම් processing ලොකු advantage එකක් තියෙනවා. ඉතින් ඒ ගැන මම කතා කරා වීඩියෝ එකකදී AMD versus Intel අලුත්ම අප්ඩේට් එක ඔයගොල්ලන්ට බලන්න පුළුවන් උඩ තියෙන link එකෙන්. ඉතින් එහෙමනම් ලොකු කතාව ඉවරයි. අපි යමු build එකට. මෙතනදී තෝරගත්ත දේවල් තමයි i7 13 gen එකේ i7 13700 processor එක. ඒ වගේම motherboard එක විදිහට අපි තෝරගත්තා Asus brand එකේ Tough Gaming B660M motherboard එක Wi-Fi තියෙන. ඉතින් මේක DDR5 motherboard එකක්. මේ හරහා තමයි අපේ CPU එක මෙතන support කරන්නේ. ඉතින් අපිට K version එකකට ගියා නම් මෙතනදී B660 නෙවෙයි Z version එකට අපිට යන්න වෙනවා. මේ K version එකට අපි වියදම් කරන වැඩි මුදලත් එක්ක අවශ්‍ය කරන උපරිම solution ටික ගන්න. ඉතින් මෙතනදී අපිට ඒක cut down කරන්න පුළුවන් වුණා. ඉතින් මේ components ඔක්කොම ටික nanotek එකෙන් අරගෙන තියෙන්නේ. Nisal එයාගේ VG එක කලින් අරගෙන තිබ්බා. power supply එක කලින් අරගෙන තිබ්බා. ඉතින් ඔයාලට අවශ්‍යයි නම් ඔයාලගේ build එකක් කරගන්න ඕන nanotek.lk හරහා ඔයාලට පහසුවෙන්ම ගෙදර ඉඳගෙනම ඔයාගේ smartphone එකෙන් tab එකෙන් ඕනම විදිහකට nanotek.lk site එකට ඇවිල්ලා ඔයාලට අවශ්‍ය කරන components තෝරලා කොච්චරක්ද බිල යන්නේ කියන එක ඔයාටම quotation එක හදාගෙන ඔයාගේ email එකටම පහසුවෙන්ම ගෙන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ motherboard එක DDR5 16GB sticks දෙකක් cores එක. ඉතින් මෙතනදී 5200 MHz on DDR4 වලින් එහාට ඇවිල්ලා දැන් ඔන්න හිමින් සැරේ generational change එකක් අපි සිද්ධ කරනවා. DDR5 32GB තමයි මෙතනට යන්නේ. ඒ වගේම මෙතනදී Nisalගේ system එකේ boot drive එක විදිහට අපි Samsung 500GB SSD එකක් NVMe එකක් පාවිච්චි කරනවා. SSD 980 එක. ඉතින් මෙතනදී NVMe එකක් වැදගත් වෙනවා. OS එක, එයාගේ software ටික මේ හැම දෙයක්ම processor එකත් එක්ක RAM එකත් එක්ක ඉතාමත් වේගයෙන් ගනුදෙනු කරන්න නම් මේ හැම එකක්ම system එකේ විශේෂම processing වලට අපි focus කරන නිසා හොඳ SSD එකකට යන එක අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මේ වගේ build එකකදී Samsung එකකට යන එක වැදගත් වෙනවා. තියෙන read speeds එක. එහෙමත් නැත්නම් සාමාන්‍යයෙන් gaming build එකක් නම් ඔයාට ඕනම NVMe එකක් තෝරගන්න පුළුවන්. ඒ වගේම අපි hard drive එකක් තෝරගෙන තියෙනවා. ඒ වගේම අපේ CPU එකට cool එක Antec brand එකේ 360 එක අපි තෝරගත්තා. worst case scenario එහෙම නැත්නම් මෙතනදී අපි තෝරගත්ත case එකත් එක්ක 360 යන්න පුළුවන්. price එක මේ හැම දෙයක් එක්කම Antec Symphony 360 13 gen $1700 support කරනවා. මේක තෝරගෙන තියෙනවා. ඒ දේවල් එක්ක අපේ graphic card එක RTX 3070 graphic card එකක්. මේක gaming build එකක් නෙවෙයි. විශේෂයෙන්ම GPU processing සිද්ධ වෙනවා නම් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් Nisal ගාව තිබ්බ card එකක් මේක පාවිච්චි කරනවා. මේකෙත් on board තියෙනවා. ඉතින් Nisalගේ monitors 3ක් තියෙනවා. බොහොම පහසුවෙන් power up කරගන්න පුළුවන්. හැබැයි
Intel එහෙම නැත්නම් මේ වෙනකොට AMD වාට on board display 3ක් දක්වා power up කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් RTX 3070 එකක් අපි පාවිච්චි කරනවා. ඒ වගේම power supply එක Thermaltake 850 watt gold 80 plus power supply එකක්. ඉතින් මේ හැම දෙයක්ම system එක power up කරන්න ඕනටත් වඩා ඇති වෙනවා. ඒ වගේම තමයි අපි තෝරගන්න කේසින් එක. මෙතනදී මම හෙව්වා Antec brand එකේම අපිට තියෙනවා කේසින් එකක්. මීට කලින් මම කරා විශේෂයෙන්ම dust proof විදිහට යන silent series එකේ කේසින් එක. මේක ලංකාවේ දැනට හොයාගන්න නැහැ. මේ නිසා අපි ඊළඟට යන්න පුළුවන් dust filters තියෙන හොඳම option එක විදිහට Asus TUF GT501 කේසින් එකක් තමයි තෝරගත්තේ. ඉතින් මේ දේවල් තමයි Nisalගේ build එකේදී අපි තෝරගෙන තියෙන components වෙන්නේ. එහෙමනම් අපි යමු build එක කරන්න. මේ විදිහට තමයි Nisalගේ build එක complete වෙන්නේ. ඉතින් මෙතන ඉඳන් ඉදිරියට යා monitors 3ක් පාවිච්චි කරලා යාගේ 3D printing වැඩ කටයුතු කරගන්න laptop එකට වඩා සෑහෙන ලොකු processing power එකක් RAM එකක් මේ හැම දෙයක්ම තියෙන අලුත් system එක පාවිච්චි කරනවා. ඒ වගේම තමයි Nisal යාගේ video rendering එයා Vega software එක පාවිච්චි කරන්නේ. ඉතින් මේ හරහා video එකක් rendering වෙද්දී මොන විදිහටද system එකේ performance කියලා. ඉතින් මේ ගැන මම කලිනුත් කියලා තියෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. System එකේ CPU temp එක 100 වෙනකන් යනවා. මෙතනදී අපි පාවිච්චි කරලා තියෙන්නේ 360 radiator එකක්. ඉතින් අපි පාවිච්චි කරන radiator එක මොකක් වුණත් cool එක liquid cool එක මොකක් වුණත් අනිවාර්යයෙන්ම මේක ලංකාවේ උෂ්ණත්වය යටතේ 100ට යනවා කියන එක කියන්න අවශ්‍යයි. මෙතනදී අපිට බලන්න වැදගත්ම point එක වෙන්නේ මේ temp එක 100ට යද්දි current temp එක CPU එක thermal throttle වෙනවද කියලා. ඉතින් CPU එකේ ඒ විදිහට කිසිම විදිහක thermal throttle වීමක් එහෙම නැත්නම් 5 GHz වලින් පහතට 3 GHz 2 GHz වගේ කඩාවැටීමක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ. මේ හරහා මේක healthy විදිහට cool වෙනවා කියන එක අනිවාර්යයෙන්ම කියන්න අවශ්‍යයි. ඉතින් Intel වල වැඩිපුර power එක වැඩිපුර heat එක මේ හැම දෙයක් එකම මම කියපු කතාව තමයි මේක. ඉතින් කොහොම වෙතත් rendering එක අවසන් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් නැවතත් normal temp වලට යනවා. ඉතින් Nisalගේ build එක වගේම වාගේ build එකත් expert advice එක PC Guide එකේ හරහා කරගන්නවා නම් පල්ලෙහා description එකේ number එක තියෙනවා. ඔයාලට පුළුවන් WhatsApp message එකක් දාලා සම්බන්ධ වෙන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.